ඒ වගේම අපි කරු ජයසූරිය මැතිතුමන් ප්‍රධාන මම මෙතුමව ආමන්ත්‍රණය කළේ මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි කියලා. කතානායකතුමනි කියලා කිව්වේ නැහැ. සභානායකතුමාට සභානායකතුමා කියලා කියන්න බැරි කරු ජයසූරිය මහත්තයාට. ආණ්ඩුපක්ෂ සංවිධායකතුමාට ආණ්ඩුපක්ෂ සංවිධායකතුමා කියලා කියන්න බැරි කරු ජයසූරිය මහත්තයාට. අගමැතිතුමාට ගරු අග්‍රාමාත්‍යතුමා කියලා කියන්න බැරි කරු ජයසූරිය මහත්තයාට අද කට ඉඩ දුන්නා විපක්ෂ නායකතුමා සම්බන්ධන් මැතිතුමා කියලා කියන්නේ. අරවට කටපණ නැහැ. ඉතින් ආණ්ඩුවක් නැත්තම් අගමැති කෙනෙක් නැත්තම් සභානායකලා නැත්තම් කැබිනට් මණ්ඩල නැත්තම් විපක්ෂ නායකත් නැහැ. එතකොට කරු ජයසූරියකට කොහොමද අගමැති නැත සභානායක නැත ආණ්ඩුපක්ෂ සංවිධායක නැත ඇමැතිවරු නැත. හැබැයි සම්බන්ධන් මහත්තයාට කියනවා ඡන්දය දෙනකොට ගරු විපක්ෂ නායකතුමා සම්බන්ධන් මැතිතුමා. අන්න කරු ජයසූරිය මහත්තයෝ ඔබතුමාගේ මේ ද්විත්ව රංගනය ඉතා නිර්ලජ්ජිත විදියට තුච්ච විදියට අපූල දනවන විදියට එළියට පැනලා ඉවරයි. ඔබතුමාගේ ප්‍රතිපත්තියේ තියෙන දෙබිඩි භාවය, ඔබතුමාගේ ප්‍රතිපත්තියේ තියෙන නිර්ලජ්ජිත ස්වභාවය එළියට පැනලා ඉවරයි. ඉතින් එහෙම මෙහෙම කතානායක කෙනෙක් එක්ක පාර්ලිමේන්තුවක් ගෙනියන්න බෑ. ඒ නිසා අපි මේ කතානායක මේ විදිහේ හැසිරීමක නියලී සිටින තාක්කල් මේ පාර්ලිමේන්තුව තුළ මේ කතානායකත් එක්ක සාධාරණව ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් වෙයි කියලා අපි හිතන්නේ නැහැ.